හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්නවා. Lightroom video series එකේ පස්වෙනි වීඩියෝ එක තමයි අද ගෙනල්ලා තින්නේ. කලින් වීඩියෝ එකෙන් අපි colors ගැන කතා කරා. ඒ වගේම ඊට කලින් වීඩියෝ වල අනිත් ගොඩක් tool ගැන කතා කරලා තියෙනවා. ඒව බැලුවේ නැත්නම් ඒවත් බලලා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. හරි එහෙනම් අද අපි බලමු ඊටු tool ටික මොනවද කියලා. හරි. ඉස්සෙල්ලාම බලමු මේ effect කියන tool එක. මේක ඉස්සෙල්ලා තියෙනවා texture කියලා එකක්. මේ ටෙක්ස්චර් එකෙන් වෙන්නේ සාමාන්‍යයෙන් ෆොටෝ එකේ ඩීටේල් ගතිය වගේ පොඩ්ඩක් අඩු වැඩි වෙන එක තමයි ටෙක්ස්චර් එකෙන් වෙන්නේ. මේක වැඩි කරද්දී සාමාන්‍යයෙන් ෆොටෝ එකේ ඩීටේල් ගතිය වගේ වැඩි වෙනවා. අඩු කරද්දී ෆොටෝ එක ස්මූත් වෙනවා. අන්න එහෙමයි ටෙක්ස්චර් එකෙන් වෙන්නේ. ඊට පස්සේ තියෙන clarity. clarity කියන්නේ සාමාන්‍ය ෆොටෝ එකේ පැහැදිලි බව වගේ දෙයක්. මේක වැඩි කරද්දී නිකන් ෆොටෝ එකට පොඩි ස්ට්‍රෝං ගතියක් එනවා. ඒ වගේම මේක අඩු කරද්දී ෆොටෝ එක ස්මූත් වෙනවා. ටෙක්ස්චර් tool එකෙන් වගේම. ඊට පස්සේ තියෙනවා dehash කියලා එකක්. මේකෙන් වෙන්නේ සාමාන්‍යයෙන් දැන් ෆොටෝ එකේ එළිය ගොඩක් වැඩි දැන් තියෙනවා කියන්නකෝ. ඒ ටික ගානට අඩු කරලා සාමාන්‍ය ෆොටෝ එක ලස්සන ලුක් එකක් ගන්න පුළුවන් මේකෙන්. මෙන්න බලන්න මේක වැඩි කරනකොට. ගොඩක් එළිය වැඩි දැන් ටික අඩු වෙලා පොඩි ලස්සන ලුක් එකක් ආව ෆොටෝ එකට. මේක අඩු කරනකොට ඒ එළිය වැඩි දැන් ටික තව ටිකක් එළිය වැඩි වෙනවා. අන්න එහෙම තමයි වෙන්නේ. ඊට පස්සේ තියෙන vignette කියන tool එක. මේකෙන් වෙන්නේ ෆොටෝ එක වටේට කළු පාට ගතියක් පොඩි දෙනවා එහෙම. මේ බලන්න මේක අඩු කරද්දී අර ෆොටෝ එක වටේන් ලස්සනට කළු පාට ගතියක් එනවා. වැඩි කරද්දී ඒක සුදු පාට වෙනවා. එහෙම තමයි වෙන්නේ. මේකක් ඇත්තටම සාමාන්‍යයෙන් ගොඩක් ෆොටෝ වල දාපුවම සාමාන්‍ය සබ්ජෙක්ට් එක ફોකස් වෙලා පේනවා ෆොටෝ එකට 아무තු ලස්සනකුත් වෙනවා. ඊට පස්සේ තියෙන මේ mid point කියන එක. mid point එකෙන් අපි vignette එක පොඩ්ඩක් හරි වෙනස් කරොත් තමයි mid point කියන එක ඇක්ටිව් වෙන්නේ. mid point කියන්නේ දැන් vignette එක ඇඩ් වෙන සාමාන්‍ය රවුමක් වගේනේ. ඒ රවුම කොච්චර මැදකට එන්න ඕනේද කියන එක තමයි mid point කියන්නේ. දැන් මේ vignette එක පොඩ්ඩක් අඩු කරලා මේ mid point එක අඩු කරද්දී රවුම පොඩි වෙනවා තව. මේක වැඩි කරද්දී රවුම ලොකු වෙනවා. අන්න එහෙම තමයි වෙන්නේ. ඊට පස්සේ තියෙන්නේ feather කියලා. feather කියන්නේ සාමාන්‍යයෙන් vignette එකේ smooth එක වගේ. දැන් මේක vignette එක අඩු කරලා feather එක අඩු කරොත් අර ඒක නිකන් ගොඩක්ම ෂාප් විදියට තියෙනවා. feather එක වැඩි කරොත් අර නිකන් ඒක ලස්සනට පැතිරලා ගිහිල්ලා එහෙම තියෙනවා. ඊට පස්සේ තියෙන roundness එක. roundness කියන්නේ මේ රවුම දැන් අර vignette add කරන රවුමක් හැටියට add වෙන්නේ. අන්නේ රවුමේ තියෙන රවුම් ගතිය තමයි roundness එකෙනුත් වෙන්නේ. මේක අඩු කරද්දී ඒ රවුම් ගතිය නැති වෙලා යනවා. වැඩි කරද්දී රවුම් ගතිය වැඩි වෙනවා. ඊට පස්සේ තියෙන highlight. ඒකෙන් වෙන්නේ අර මම කලින් light tool එකේ කියලා දුන්නා වගේම තමයි highlight එහා මෙහා කරන්න තියන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා grain කියලා එකක්. ඒක අපි වැඩි කරද්දී සාමාන්‍ය ෆොටෝ එකට පොඩි noise ගතියක් එනවා. මේ බලන්න. දැක්කද ෆොටෝ එකට පොඩි noise ගතියක් ඇඩ් වුණා grain එක වැඩි කරද්දී. ඒක සමහර ෆොටෝ වලට එහෙම ඇඩ් කරන්න එන අවස්ථා තියෙනවා. එහෙම වුණොත් ඇඩ් කරගන්න පුළුවන් ඒක. ඊට පස්සේ පල්ලෙහෙන් තියෙන grain එකේ size එක. ඊළඟට මේ roughness කියලා තියෙන්නේ. අර grain එකේ තියෙන strong ගතිය වගේ තමයි එකෙන් අඩු වැඩි කරන්න තියෙන්නේ. ඒ tool එක එච්චරම use වෙන්නේ නැහැ. මමත් මෙච්චර photo edit කරාට ඔය grain tool එක එහෙම නම් කවදාවත් use කරලා නැහැ. ඒක නම් ගොඩක් වෙලාවට ඕනි වෙන්නේ නැහැ ඉතින්. ගොඩක් ඕනි වෙන්නේ මේ vignette tool එකයි, dehash tool එකයි, texture tool එකයි, clarity tool එකයි වෙලාවකට ඕනි වෙනවා. ඒ ටික තමයි ඉතින් සාමාන්‍යයෙන් වැඩිපුර ඕනි වෙන්නේ. හරි. ඊට පස්සේ තියෙන details tool එක. අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. මේක ඉස්සෙල්ලාම තියෙනවා sharpening කියලා. ඒ කියන්නේ ෆොටෝ එකේ තියෙන sharp ගතිය. තියුණු බව. මේක වැඩි කරද්දී ඒ sharp ගතිය වැඩි වෙනවා. අඩු කරද්දී ෆොටෝ එක පොඩ්ඩක් smooth වෙනවා. එහෙම තමයි තියෙන්නේ. මේක අර grain එක වැඩි මම පොඩ්ඩක් අඩු කරන් ඉන්නවා. ඊට පස්සේ බලලා තියෙනවා radius කියලා එකක්. radius එකෙන් වෙන්නේ sharpening එකේ සාමාන්‍යයෙන් ඒකේ strong ගතිය වගේ තමයි හැම වෙන එක තමයි radius එකෙන් වෙන්නේ. මේ sharpening එක අඩු කරලා පස්සේ radius එක active වෙලා නැහැ. ඊට පස්සේ බලලා තියෙනවා detail කියලා එකක්. ඒකෙන් වෙන්නේ ෆොටෝ එකේ තියෙන details. details අඩු වැඩි කරන් තමයි detail එකෙන් තියෙන්නේ. ඒ වෙන එච්චර දේවල් නෙවෙයි සරල දේවල් නේ. ඊට පස්සේ තියෙනවා masking කියලා එකක්. ඒකෙන් වෙන්නේ දැන් මේකේ sharpening ගතිය වැඩි කරොත් එහෙම ෆොටෝ මේ දැන් අර සමහර ලාට පොඩි
ඕ ශාප්නිං ගතියක් එහෙම වෙන්න පුළුවන්. ඒව ගන්නට ස්මූත් කරලා දෙන එක තමයි මේකෙන් වෙන්නේ. ඊට පස්සේ තියෙනවා noise reduction කියලා. ඒකෙන් වෙන්නේ ෆොටෝ එකේ තියෙන noise ගතිය අඩු කරන්න වැඩි කරන්න පුළුවන්. noise එක කියන්නේ දැන් සාමාන්‍යයෙන් අපි ෆොටෝ එකක් ගත්තට පස්සේ අර ඉස්සෙල්ලාම grain එක වැඩි කරලා දෙන noise ගතියක් අර නිකන් තිත් වගේ ආවේ. අන්න ඒකට තමයි noise එක කියන්නේ. සාමාන්‍යයෙන් අපි ගොඩක් ෆොටෝ වල noise එක තියන්නේ නැහැ. ඒතර ෆොටෝ එක ටිකක් හැදයි. මෙන්න මේ noise reduction කියන tool එකෙන් අපිට noise අයින් කරගන්න පුළුවන්. ගොඩක් කරලා noise එක දිනවා රැයට ගන්න ෆොටෝ වල එහෙම. අන්න ඒවා අයින් කරගන්න පුළුවන් මේකෙන්. ඊට පස්සේ මේ එතන තියෙන detail එකෙන් වෙන්නේ ෆොටෝ එකේ details පොඩ්ඩක් එහාම යන එක. ඊට පස්සේ contrast එක ගැනත් මම කලින් කියලා දුන්නා. ඊට පස්සේ තියෙනවා color noise reduction කියලා. color noise reduction කියන්නේ අර light වලින් ඇති වෙන noise එක වගේම color වලින් ඇති වෙන noise එක එහාම යන එක. මේ ෆොටෝ එකේ noise නැති හින්දා මට ඒක පෙන්වන්න විදියක් නැහැ. ඔයාලගේ ෆොටෝ එකේ එහෙම අර තිත් වගේ තියෙනවනේ ඒක පොඩ්ඩක් try කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ පල්ලෙහා details smoothness කියලා එකක් තියෙනවා. ඒ දෙකෙන් වෙන්නේ අර color noise reduction කරපුවාට පස්සේ ඒකේ smooth ගතිය detail එක වෙනස් කරන එක. අතන මේ tool නම් ගොඩක් ඕනි වෙන්නේ නැහැ සාමාන්‍යයෙන්. හරි. මේ ඊළඟට තියෙන optics කියන tool එක. ඒ tool එකෙන් වෙන්නේ අපි දැන් ෆොටෝ එකක් ගහදී මොකක් හරි අපි ෆෝන් එකකින් lens වලින් අර නිකන් ෆොටෝ එක blur වෙලා වගේ ගතියක් ආවොත් මොකක් හරි ලාවට වගේ අන්න ඒව සාමාන්‍යයෙන් නැති කරන්න පුළුවන් මේකෙන්. මම නම් ඒක යූස් කරලා නැහැ මෙච්චර කාලයකට. මට එහෙම යූස් කරන්න අවස්ථාවක් ඇවිල්ලත් නැහැ. ඔයගොල්ලෝ ඒක try කරලා බලන්න. ඒකෙන් ඊට වඩා වැඩි දෙයක් නම් වෙන්නේ නැහැ. මම සාමාන්‍යයෙන් දාලා බැලුවට මට එහෙම ෆොටෝ එක කිසි වෙනසක් නම් බලා ගන්න හම්බුන්නේ නැහැ ඒකේ. හරි එහෙනම් තව tool 4-5ක් වගේ තමයි ඉතුරුලා තියෙන්නේ. මම ඊට ඊළඟ වීඩියෝෙන් කතා කරන්නම්. ඒ ටික නම් එච්චර ගොඩක් ලොකුවට නෑ. ඒ වුණාට මේ ඊළඟට තියෙන tool එක පොඩ්ඩක් කියන්න ඕනේ එක. ඒකින්ද මම ඊළඟ වීඩියෝෙම කතා කරන්න ඒ tool පහම. එතකොට අපේ Lightroom video series එක ඉවරයි. එහෙනම් අදට මම මේ වීඩියෝ එක නවත්තනවා. කලින් වීඩියෝ බලුවේ නැත්නම් ඒවත් බලන්න. channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැමෝටම සුබ දවසක්.